ආයිබන් කියලා පිළිගන්නවා HarrYa YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ තමන්ටම කියලා වෙබ්සයිට් එකක්. එහෙම නැත්නම් තමන්ගේම ප්‍රොඩක්ට් එකක් සෙල් කරගන්න පුළුවන්. තමන්ගේ ව්‍යාපාරයට ගැලපෙන විදිහේ බිස්නස් වෙබ්සයිට් එකක් නිර්මාණය කරගන්න විදිය ගැන. ඉතින් මේ තියෙන්නේ අපි හදන්න යන වෙබ්සයිට් එකේ ප්‍රීවියු එකක්. මේක මම හදපු වෙබ්සයිට් එකක්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ තමයි අපේ වෙබ්සයිට් එක හදලා පස්සේ පේන්නේ. ඉතින් ඇත්තටම කියනවා නම් මේකට කිසිම කෝඩින් දෙන්නම අවශ්‍ය නැහැ. කෝඩින් ගැන නොදන්න කෙනෙකුට මේක තමන්ටම කියලා හදා ගන්න පුළුවන්. ඒ වගේම මේක මම වීඩියෝ සීරීස් එකක් විදිහට තමයි ගෙන හිතාගෙන ඉන්නේ. ඒක නිසා channel එක subscribe කරලා ඒකට එහා පැත්තේ තියෙන bell icon එකත් click කරලා notification එක on කරගෙන ඉන්න අමතක කරන්න එපා. හරි. ඉතින් අපි යමු අපේ වැඩේට. මේක මං හදන්නේ අපි මේක හදාගන්න පාවිච්චි කරන්නේ Google blog කියන platform එක. ඉතින් ඔයාලා ගොඩක් හැමෝම දන්නවා blog එක කියන්නේ මොකක්ද කියලා. නොදන්න අයට මම ඉස්සරහට වීඩියෝ එකක් ගේන්නම්. අපි දෙන්නට පටන් ගමු. blog Google එකේ blogger කියලා search කරාට පස්සේ ඔයාලට ඉන්න පළවෙනි link එකෙන් යන්න ඕනේ. එතකොට ඔයාලට login interface එකක් වෙන්නේ. මම මේ වෙද්දි log වෙලා ඉන්න නිසා මට පේන්නේ නැහැ. ඔයාලා අනිවාර්යෙන් ඉතින් log වෙන්න. log වුණාට පස්සේ මෙන්න මෙයාගේ interface එක තමයි පෙන්නන්නේ. මෙතනදී choose a name for your blog. ඔයාගේ blog එක කරන නමක් තෝරගන්න. ඉතින් අපි හිතමු ඔයාගේ website එක නම උනත් මේකට දාන්න. ඔයාගේ business එක නම උනත් මේකට දාන්න පුළුවන්. මම HarrYa YT කියලා දානවා. ඊට පස්සේ එනවා ඇඩ්‍රස් එක. ඉතින් මේ ඇඩ්‍රස් එක නම් මෙතනදී ගොඩක් ලොකුවට අවශ්‍ය නැහැ. මොකද අපි කස්ටම් ඩොමේන් එකක් දාලා ඇඩ්‍රස් එක වෙනස් කරන නිසා ඉතින් මේකට කැමති නමක් දාගන්න. ඔයාගේ බිස්නස් නේම් එක දානවා නම් ගොඩක් හොඳයි. this blog address is available. මේ blog address එක මට ගන්න පුළුවන්. ඉතින් මම මෙතන save කරනවා. හරි. මේ වෙද්දි අපි සාර්ථක විදිහට blog එක හදාගෙන තියෙන්නේ. ඉතින් මෙතන තියෙන අපේ dashboard එක. මෙතන යටටම ගිහිල්ලා මෙතන view blog කියන option එකෙන් අපිට පුළුවන් අපේ blog එක අනිත් අයට පේන විදිහ බලා ගන්න. ඉතින් මෙහෙම තමයි අනිත් අයට අපේ blog එක පේන්නේ. හරි. ඉතින් අපි බලමු කොහොමද මේ විදිහට වෙන blog එක මෙන්න මේ විදිහට වෙනස් කරගන්න කියලා. ඉතින් ඇත්තටම කියනවා නම් මේක පාවිච්චි කරන ටෙම්ප්ලේට් එකක්. බ්ලොග් සයිට් වලට ගොඩක් ටෙම්ප්ලේට් තියෙනවා. ඉතින් ගොඩක් ටෙම්ප්ලේට් අපිට සල්ලි දෙතම ගන්න වෙන්නේ. ඉතින් මම දැන් පාවිච්චි කරලා තියෙන එකත් පේ කරලා ගන්න ඕනේ. පේ කරලා ගන්න ඕන ටෙම්ප්ලේට් එකක්. ඉතින් මම මේකේ mod version එක තමයි අරගෙන තියෙන්නේ. ඒක නිසා premium features ඒ විදිහටම ඔයාලට ගන්න පුළුවන්. මම ෆයිල් එකේ link එක පල්ලෙහා description එකේ දාලා තියන්නම්. ඔයාලා එතනින් download කරගන්න. හරි. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලා download කරගත්ත ෆයිල් එක open කරගන්න. ඔයාලට ඉතින් මෙන්න මේ වගේ ෆයිල්ස් ටික තමයි මේ zip එක ඇතුලේ බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතනින් ඔයා යන්න ඕනේ HarrYa premium version XML කියන මෙන්න මේ XML ෆයිල් එක open කරගන්න. txt ෆයිල් එකක් විදිහට මෙන්න මේ විදිහට open වෙනවා ඔයාලට පේනවා. ඉතින් මෙතනදී මෙන්න මෙහෙම තන ක්ලික් කරලා control එකයි A එකයි ඔබලා select all කරගෙන control එකයි C එකයි ක්ලික් කරලා control එකයි C එකයි press කරලා මේ මුළු XML ෆයිල් එකම copy කරගන්න. ඊට පස්සේ ඔයාගේ blog එකට ගිහිල්ලා මෙතන themes වලට ගිහිල්ලා theme එකේ මෙන්න මෙතන arrow එක down arrow එක click කරලා එතනින් එන edit html එකට යන්න ඕනේ. ගිහිල්ලා මෙතනත් මේ විදිහට කොහේ හරි click කරලා control එකයි A එකයි ඔබලා ආයෙම control එකයි V එකයි ඔබලා අපි copy කරගත්ත එක මෙතනට paste කරන්න. ඒ කියන්නේ තියෙන XML ෆයිල් එකේ තියෙන කෝඩින් ඔක්කොම ටික අයින් කරලා අපි copy කරගත්ත ටික මෙතනට paste කරන්න ඕනේ. ඊට පස්සේ මෙතන save button එකෙන් මේක save කරගන්න.
ඉතින් ටික වෙලාවක් ප්‍රොසෙසින් කියලා අපිට මැසේජ් එකක් පේනවා පල්ලෙහෙන්. ඉතින් මේකට ටික වෙලාවක් යනවා. හරි. අප්ඩේට් සක්සස්ෆුල් කියලා අපිට පේනවා. ඒ කියන්නේ අපි දැන් අප්ඩේට් වෙලා තියෙන්නේ. අපි බලමු රිෆ්‍රෙෂ් කරලා. හරි. දැන් ඔයාලට පේනවා අපි සාර්ථක විදිහට අපේ ටෙම්ප්ලේට් එක මේ විදිහට ඉන්ස්ටෝල් කරගෙන ඉවරයි කියලා. මේ සොරෂොප් මේක තියෙන්නේ අපි මේ ටෙම්ප්ලේට් එක ගන්නයි. එහෙම නැත්නම් අපි ටෙම්ප්ලේට් එක බයි කරන වෙබ්සයිට් එකට අදාළ විදිහට, ඒ කියන්නේ ඩිෆෝල්ට් ටයිප් එකට තමයි මේක තියෙන්නේ. අපිට අවශ්‍ය කරන වගේම අනවශ්‍ය කරන ඒවා මෙතන ගොඩක් තියෙනවා. ඉතින් අපි මේ ටික කස්ටමයිස් කරලා හදා ගන්න ඕනේ. ඉතින් මේ කස්ටමයිස් කරනට ඔක්කොම වෙන්නේ මෙතන ලේඅවුට් එකෙන්. ලේඅවුට් එකට ගිහිල්ලා ලේඅවුට් එකේ තියෙන මෙන්න මෙතනින් තමයි මේ ඔක්කොම අපි කස්ටමයිස් කරගන්න ඕනේ. ඉතින් මෙතන ඇත්තටම කියනවා නම් අපි මේ වෙද්දී සරල දේවල් ටිකක් තමයි කරන්නේ. මූලික පියවර වල ටික අපි දැන් කම්ප්ලීට් කරලා ඉවරයි. ඊට පස්සේ තමයි ටිකක් අමාරුම තැනට යන්නේ. හරි. අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු කොහොමද මේ ටෙම්ප්ලේට් එක එඩිට් කරගන්නේ කියලා. ඒ වගේම මතක් කරන්න කැමතියි මෙතනදී අපිට පොඩි අපේ ටෙම්ප්ලේට් එකේ එඩිට් කරන්න දේවල් ටිකක් තියෙනවා. ඊටත් මම ඉස්සරහට අරගෙන ඉන්න. එතකන් අපේ channel එක subscribe කරන්න, bell icon එක click කරලා notification එකත් on කරගෙන තියාගන්න. අපේ ඊළඟ වීඩියෝ එක ආව ගමන් ඔයාලට notification එකක් එන්නේ.